සුබ දවසක්. කොහොමද? අද මම ගෙන ඒමට බලාපොරොත්තු වෙන්නේ දැන් අපි දැන් මේ සීසන් එකේ තියෙනවනේ මේ එක එක බැංක්ස් වල කාඩ්ස්. ඒ බැංකු වල දෙන ස්පෙෂල් ප්‍රොමෝෂන්ස් මොනවද සහ ඔයගොල්ලන්ට ඒක වැදගත් වෙන්නේ කොහොමද කියන එක පොඩ්ඩක් හඳුන්වලා දෙන්න. මං ඉක්මනින් විස්තර කරගෙන යන්නම් මොනවද මේ දෙන ඔෆර්ස් කියන එක. මූලිකවම අපි මේ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙන්නේ HSBC bank එකෙන් මේ සීමාව, ඒ කියන්නේ මේ කාල සීමාව, ඒ කියන්නේ මාර්තු සහ අප්‍රේල් 30 දක්වා කාල සීමාව තුළ ඒගොල්ලෝ දෙන ඔෆර්ස් මොනවද කියන එක. ඊට අමතරව ඊළඟ වීඩියෝ එකකින් මම ගෙන එන්නම් ඔයගොල්ලන්ට යුනියන් බැංක් එකෙන් දෙන ඔෆර්ස්, NDB bank එකෙන් දෙන ඔෆර්ස් සහ සම්පත් බැංක් එකෙන්. ඊට අමතරව අපේ සෝෂල් මීඩියාස් වල අපි ෂෙයා කරලා තියෙනවා තවත් බැංකු කිහිපයක පෑන් ඒෂියා වගේ බැංකු වලිනුත් මොනවද සීසන් එකේ දීලා තියෙන්නේ කියලා. ඉතින් අපි ගියොත් අපේ HSBC bank එකට, HSBC මේ තියෙන කාඩ්ස් වර්ග සියලුම කාඩ්ස් වලට ඒගොල්ලෝ ඒ ප්‍රොමෝෂන්ස් වැලිඩ්, ඒ කියන්නේ ඒක අනුකූල වෙන විදිහට තමා ක්‍රියාත්මක වෙන්නේ. මේ අතරින් මම දැනට යූස් කරනවා HSBC එකක්, HSBC Live Plus card එක. ඉතින් අපි ගියොත් ඒගොල්ලෝ දීලා තියෙන ඔෆර්ස් වලට මේ අනිත් බැංකු වලින් මේක ඉදිරිපත් කරලා තියෙන විදිහට සාපේක්ෂව මං HSBC එකෙන් ඉදිරිපත් කරලා තියෙන විදිහට ආසයි. මොකද ඒගොල්ලෝ කැලැන්ඩර් එකක් විදිහට, ඒ කියන්නේ මාර්තු මාසේ කැලැන්ඩර් එකකට දාලා තමයි ඒ දවස්වල අනුකූලව ඒගොල්ලෝගේ තියෙන ඔෆර්ස් සඳහන් කරලා තියෙන අපිට ඉදිරිපත් කරලා තියෙන්නේ. ඉතින් මේ බුක්ලට් එක ඒගොල්ලෝ ඉදිරිපත් කරපු, දැන් ඉතින් අද අපි ඉන්නේ මාර්තු මාස 25 වෙනිදා, 26 දැන් ඊළඟ දවසේ. ඉතින් ඉතින් පස්සේ ඔෆර්ස් තමයි අපිට වැදගත් වෙන්නේ. ගොඩක් වෙලාවට මම මේක ස්ක්‍රෝල් කරගෙන යන්නම් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්න පහසු වෙන්න. මම ලොකු කරලා තියෙන්නේ තිරය. සාමාන්‍ය මේ ටික තමයි මූලිකව දැන් අපිට ඉස්සරහට දවස්වල තියෙන්නේ. නෝ ලිමිට් එකේ තියෙනවා 25%ක්. හැබැයි ඒක ස්පෙෂල් බ්‍රෑන්ඩ් එකකට. ඊට පස්සේ කීල්ස් අපිකෝ වල 29 සහ 30 දිනයන්හි ඔෆර්ස් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඉන්ස්ටෝල්මන්ට් ප්ලෑන්ස් වලත් ඔයගොල්ලන්ට යන්න පුළුවන්. සාමාන්‍යයෙන් එහෙම යන්න නම් මේගොල්ලෝ රේන්ජ් එකක් දාලා තියෙනවා 50000 ඉඳලා ලක්ෂ හය වෙනකන් තමයි ඉන්ස්ටෝල්මන්ට් ප්ලෑන් එකක් ඇක්ටිව් කරන්න ඕන. ඔය ඒ කියන්නේ ඔයා පේමන්ට් එක කරලා ඒගොල්ලෝ මර්චන්ට් කෙනෙක් නම් ඔයාට ඒක කන්වර්ට් කරගන්න පුළුවන් මාස 6, මාස 12, මාස 24 වගේ ඉන්ස්ටෝල්මන්ට්ස් වලට. බේසිකලි මේක ඉන්ස්ටෝල්මන්ට් ප්ලෑන් එක ඇක්ටිවේට් කරද්දී ප්‍රොසෙසින් ෆී එක කියලා ඒගොල්ලෝ 2500ක් අය කරනවා කියලා මෙතන පැහැදිලිව සඳහන් කරනවා. අපි මාස 12ක් දක්වා ගියොත් අපිට 0% යන්න පුළුවන්. හැබැයි මාස 12කට වඩා වැඩි කාල සීමාවකට අපි ඉන්ස්ටෝල්මන්ට් ප්ලෑන් එක දීර්ඝ කරොත් අපිට ඊට අමතරව ඒගොල්ලෝ යම් මුදලක් අය කිරීමක් සිදු කරනවා. මේගොල්ලෝ මේ කියන ඔෆර්ස් මේ වැලිඩ් වෙන්නේ, කියන්නේ මේ තියෙන එක වැලිඩ් වෙන්නේ මාර්තු 12 ඉඳලා අප්‍රේල් 30 දක්වා පමණයි. අප්‍රේල් මාසෙට ආවහම මම ස්ක්‍රෝල් කරගෙන යන්නම් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මොනවද තියෙන ඔෆර්ස් කියලා. මේ දිගටම තියෙන්නේ මේ දවස් තුනෙම මේක තියෙනවා කියන එක. ෆැෂන් බක් 25ක් දෙනවා අප්‍රේල් 4. ස්ප්‍රින්ට් ඇන්ඩ් සම්මත් 25ක් ඒගොල්ලෝ අප්‍රේල් 4 ලබා දෙනවා. මං හිතන්නේ මේක පහටත් ගිහිල්ලා වගේ පේනවා. මං ස්ක්‍රෝල් කරගෙන යන්න.